ඔයාට මොකද්ද වෙලා තියෙන්නේ දැන්? මට ඕනේ මාව තේරුම් ගන්න කෙනෙක්. ඔයා මාව තේරුම් ගන්න නෑනේ. මොකද්ද දැන් තේරුම් ගන්න කියන්නේ? මට ඕනේ බාකෝඩ් රීඩර් එකක් වගේ කෙනෙක්. මූණ බැලුවම හිත කියවන්න පුළුවන්. දැන් මං මොකක් වගේ කියලාද කියන්නේ එතකොට? තමුසේ හරියට ATM machine එකක් වගේ ඔයි. ඒ කිව්වේ? කාඩ් එක දැම්මම විතරයි රියැක්ට් කරන්නේ. වර එක්ක කාඩ් එක දාන්න ආයේ. ඇක්ෂන් නැතුව රියැක්ෂන් හොය හොය ඉන්න ඕනේ නෑ. වසර 10කට වැඩි කාලයක් සැටිස්ෆයිඩ් බිස්නස් 1000කට වැඩියෙන් ගොඩ දාපු IT and POS industrial වැඩ්ඩා. Cinex IT Solution. ඔයාගේ බිස්නස් එකට අවශ්‍ය ඕනෑම POS product එකක් හොඳම වගකීමක් සහිතව එකම තැනකින්. කැඩුවොත් බිඳුනොත් පොළව ගැහුවොත් කුඩ කරොත් ඇසිඩ් ගැහුවොත් ඕනේ මගුලක් කරගත්තොත් සට සට ගාලා රිපෙයාර් කරගන්න ටෙක්නිකල් ටීම් එකක් සිනෙක්ස් එකේම ඉන්න නිසා ඕනේ පිස්සුවක් නටා ගනින්න. කකුල් වැවිලා නැති බඩ තඩි බිස්නස් කාරයන්ට උනත් ෂොප් එකටම ඩෙලිවර් කරගන්නත් පුළුවන්. ඇස් පිල්ලම් ගහන්න කලින් වැඩ ටික සට සට ගාලා වෙන නිසා සර්විස් එක ගැන වද වෙන්න දෙයක්වත් නෑ. Cinex IT Solution. Start your business with us. දුක මට පදම් දෙන්නේ සැප වදන් එන්න මම වැඳ වැඳ දුර ගිය අත් බැඳ.